සුබ දවසක් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම ඕගොල්ලෝ මේ කුතුලායින් ස්මාර්ට් ඩිස්කවර් ටෙක් YouTube channel එකත් එක්ක අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඕගොල්ලන්ගේ desktop එකට හරි laptop එකට හරි YouTube app එක download කරන්න කොහොමද කියන එක ගැන. ඒකට ඔයාලා ඉස්සෙල්ලාම Google Chrome browser එකට යන්න ඕන වෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ search bar එකේ search කරගන්න ඕනේ YouTube කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන උඩින්ම තියෙන YouTube කියලා මෙතන උඩින්ම ගහලා තියෙන එක උඩ එක සැරයක් ටච් කරන්න ඕනි. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක්. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් මෙන්න මේ දකුණු පැත්ත උඩම තියෙන ඩොට් තුන උඩ එක සැරයක් ටච් කරන්න ඕනි. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් මෙන්න මේ more tools කියන icon එක උඩ එක සැරයක් ටච් කරන්න ඕනි. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් මෙන්න මේ දෙවැනියට තියෙන create shortcut කියන icon එක උඩ එක සැරයක් ටච් කරන්න ඕනි. ඊට පස්සේ ඔයාලා මෙතන උඩ මෙන්න මේ වගේ message එකක් වගේ එකක් ඇවිල්ලා ඇද්දි. ඔයාලා මෙතනින් මෙන්න මේ open as window කියන එක උඩ ටික් එකක් දාගන්න ඕනි. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් create කියන බටන් එක උඩ එක සැරයක් ටච් කරන්න ඕනි. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝ මෙතනින් බෑක් වෙලා මූලටම බෑක් වෙලා බෑක් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන YouTube application එක ඔයාලගේ desktop එකේ හරි laptop එකේ හරි මෙන්න මෙතන මූලට ඇවිල්ලා තියෙනවා. මම හිතනවා මම කියලා දුන්න දේවල් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මම කියලා දුන්න දේවල් ඕගොල්ලන්ට තේරුණා නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඕගොල්ලන්ට මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන නම් ඕගොල්ලෝ මගේ channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න.